සුබ දවසක් හැමෝටම. අද මම හදන්න යන්නේ අල වලින් සොසේජස්. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. අපිට මේක පහසුවෙන් හදාගන්න පුළුවන්. මුලින්ම මම යන්නේ අල ටික සුද්ධ කරගන්න. මෙතන මම පොඩි අල ගෙඩි 8ක් වගේ ගත්තා. එහෙනම් අපි දැන් මුලින්ම අල ටික සුද්ධ කරගමු. මම දැන් අල ටික ඔක්කොම සුද්ධ කරගත්තා. සුද්ධ කරගෙන මේක මම හොඳට හොදගෙන ආවා. අපි දැන් මේක පොඩි කෑලි වලට කපා ගමු. ඔයාලට මේක ඕන විදිහකට කපා ගන්න පුළුවන්. මේක පොඩියට කපා ගත්තොත් අපිට මේක තම්බ ගන්න පුළුවන් ඉක්මනින්. මම දැන් කපාගත් අල ටික තම්බ ගන්නන්නේ. සාමාන්‍යයෙන් ඔයාලට මේකට කැරට් ආදී එළවලු වර්ග එකතු කරගන්න පුළුවන්. මම මේක සාමාන්‍ය ගානට තමයි තම්බ ගන්නේ. ගොඩක් තම්බ ගන්නේ නෑ. ඔන්න දැන් අල එක තැම්බිලා තියෙන්නේ. මේක මම දැන් ලිපෙන් බා ගන්න යන්නේ. මේක මම වලට සාමාන්‍ය ගානකට තම්බ ගන්න කිව්වේ මොකද මේක වැඩිපුර තම්බ ගත්තොත් අපි මිශ්‍රණය හදපුවම ඇලෙන ගතිය වගේ වැඩි වෙනවා. ඒකින්ද ඔයාලා මේක සාමාන්‍ය ගානකට තම්බ ගන්න. මම දැන් බ්ලෙන්ඩරේ අරගෙන ඒකට මම තම්බ ගත්ත අල ටික එකතු කර ගන්නවා. තව මම මේකට පොඩියට කපාගත් ලූණු, කරපිංචා, අමු මිරිස්, සුදු ලුණු ටිකත් එකතු කර ගන්නවා. තව මම මේකට කහ ස්වල්පයක්, කෑලි මිරිස් ස්වල්පයක්, ඒ වගේම මම මේකට මිරිස් කුඩු ටිකක් එකතු කර ගන්නවා. ඊළඟට මම මේකට ගම් මිරිස් ටිකකුයි ලුණු ටිකකුයි එකතු කර ගන්නවා. දැන් අපි මේක බ්ලෙන්ඩ් කරලා ගමු සාමාන්‍ය ගානට. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරලා ගත්ත මිශ්‍රණය. මම දැන් මේකට පාන් පිටි ස්වල්පයක් එකතු කර ගන්නවා. ඔයාලා මේකට පාන් පිටි ගොඩක් දාගන්න එපා. සාමාන්‍ය ගානට ටිකක් දාගන්න. තව ඔයාලට මේකට වෙන පිටි වර්ගත් එකතු කර ගන්න පුළුවන් පාන් පිටි නැතුව. ඔයාලා මේක පොඩි කට්ටියට හදනවා නම් ඔයාලට මේකට අල ඒ වගේම පිටි ස්වල්පයක් විතරක් එකතු කරගෙන මේක හදා ගන්නත් පුළුවන්. ඔන්න දැන් මේ තියෙන්නේ මම කවලම් කරගත්ත මිශ්‍රණය. මම දැන් රැපින් එකක් අරගෙන මේකට මම අල මිශ්‍රණය එකතු කරලා මේක මම දැන් ඔතා ගන්න යන්නේ. ඔයාලට මේක මම කියනට වැඩිය බලා ගන්න පුළුවන් ඔතා ගන්න විදිය. ඔයාලා ළඟ රැපින් එකක් නැත්නම් ඔයාලට මේක ලන්ච් ෂීට් එකකින් ඔතා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේකට කෙසල් කොලයක් භාවිතයෙන් ඔතා ගන්න පුළුවන්. මගේ කලින් පොලොස් සොසේජස් වීඩියෝ එකේ මම පෙන්නලා දීලා තියෙනවා කෙසල් කොළ භාවිතා කරලා ඔතා ගන්න විදිය. මම මේකට පහලින් මම ඒ වීඩියෝ එකේ link එක දාන්නම්. ඔයාලට අවශ්‍ය නම් ඒක බලන්න පුළුවන්. මං ගත්ත අල ටිකෙන් මං සොසේජස් 6ක් වගේ හදාගත්තා. මේක මං ටිකක් ලොකුවට හදාගත්තේ. ඔයාලට මේක අවශ්‍ය නම් ඕනම සයිස් එකකට හදාගන්න පුළුවන්. මං දැන් ඊළඟට මේක ස්ටීම් කරගන්න යන්නේ. මේක මං රයිස් කුකර් එකේ තමයි ස්ටීම් කරගන්නේ. මේ තියෙන්නේ මං ස්ටීම් කරගත්ත සොසේජස් ටික. මේක මං සාමාන්‍යයෙන් විනාඩි 20ක් 25ක් වගේ ස්ටීම් කරගත්තා. මම දැන් මේ ටික බැද ගන්න යන්නේ. මේක මම ටිකක් වෙලා නිවෙන්න තිබ්බා. ඔයාලට මේක අවශ්‍ය නම් ෆ්‍රිජ් එකේ තියලා පස්සේ ඔයාලට මේක අරගෙන බැද ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලට මේක දවස් 3-4ක් වගේ තියාගන්න පුළුවන්. ඊට වැඩි දවස් නම් තියාගන්න බෑ. මොකද අපි මේකට කල්ලිකුත් වෙන කිසිම දෙයක් දාලා නැති හින්දා. ඔන්න එහෙනම් අපි දැන් සොසේජස් ටික හරි. එහෙනම් thank you very much මගේ වීඩියෝ එක බැලුවට. ඒ වගේම දිගටම මගේ channel එකත් එක්ක රැඳී සිටින්න. ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒවට උත්තර දෙන්නම්.